අපි කරන්නේ hello world කියන ප්‍රෝග්‍රෑම් එක තමයි. ඉතින් ඒකට මුලින්ම header file එක දාන්න ඕනේ. #include iostream it was using namespace std. ඊට පස්සේ int main දාලා body එක එන්න. ඊට පස්සේ return 0 කියන එක අපි දානවා. ඊට පස්සේ තියෙන්නේ අපිට hello world එක console එකේ print කරන්න. ඒකට අපි ගන්න cout කරලා මෙහෙම කියන්නේ the brackets කියන්නේ මේක අතර මේක දාලා ඉවරලා ඊට පස්සේ අපි hello world කියලා print කරමු. ඔක්කොම finish. ඊට පස්සේ කරන්නේ මේක save කරන්න ඕනේ. එතන මෙතන තියෙන buttons තුනක්. එකක් තියෙන compile කරන්න පුළුවන්, run කරන්න පුළුවන්. compile and run කරන්න ඕනේ. rebuild. අතර මේක මේ compile කරනවා කියන්නේ මේ program එක run වෙනවද කියලා බලන්න. කියන්නේ run errors check කරනවා. ඊට පස්සේ මේක වැරදි හදනවා. ඒ වැරදි හැදෙන්නේ නැහැ. වැරදි තියෙන තැන් පෙන්නන එක තමයි compile එකෙන් වෙන්නේ. run එකේදී වගේ compile එක successful වුණොත් run කරන්න පුළුවන්. compile run කියන්නේ දෙක විදියට මුලින් compile කරලා ඊට පස්සේ run කරන එක කරන්නේ. අපි compile run තමයි දෙන්නේ. එතකොට වගේ අහනවා මුලින්ම save කරන්න ඕන එක. මම ගිහිල්ලා desktop එකේ folder එකක් හදන්නම්. C++ කියලා folder එකේ .cpp हम सेव करमु. ऐसे घटना में घटना compile successful කියලා වැටිලා මෙතනට මාකර් එකක් යනවා නම් මෙතන පහළ වැටෙනවා. ඊට පස්සේ බලමු දැන් ටිකකින් මේක run වෙන්න ඕනේ. හරි. මේ තියන්නේ අපේ පළවෙනි ප්‍රෝග්‍රෑම් එක. කියන්නේ ප්‍රෝග්‍රෑම් කෙනෙක් මුල්ම ස්ටෙප් එක දැන් මුල්ම ස්ටෙප් එක කම්ප්ලීට් කරා. ඉතින් මේක තමයි මුල්ම ස්ටෙප් එක hello world print කරන එක. සක්සස්ෆුලි කරා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනවා.